ආයුබෝවන්. ඔන්න ඉතින් අදත් අරගෙන ආවා අමුද්‍රව්‍ය අඩු ප්‍රමාණයකින් හදාගන්න පුළුවන් රසවත්ම අතුරුපසක්. මේ දවස්වල ගෙදරටලා ඉන්න වෙලාවේ මේක හදලා අනිවාර්යෙන් උත්සාහ කරලා බලන්න. එහෙනම් මේක හදන හැටි බලන්න අපි යමු වීඩියෝ එකට. ඊට කලින් ඔයාලා මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඉතින් අපිට මේ සඳහා අවශ්‍ය වෙන දේවල් මම description එකේ දාලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මම මේකට අරන් තිනවා fresh milk මිලිලීටර් 400ක්. මම මේකෙන් 350 මෙන්න මේ භාජනයට එකතු කරගන්නවා. මම 50ක් අරන් තියලා තියෙන්නේ. ඒ වගේම සීනි ග්‍රෑම් 100කුත් මේකට එකතු කරගන්නවා. මම අරන් තියෙන්නේ දුඹුරු සීනි. ඔයාලට සුදු සීනි වුණත් මේකට පාවිච්චි කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ දෙක හොඳට මේ විදිහට කලවම් කරගන්නවා. ඊට පස්සේ අපි රසය අනුව මේකට ලුණු පොඩ්ඩකුත් එකතු කරගන්නවා. මෙන්න මේ විදිහට. නැවතත් සියල්ලම හොඳට කලවම් කරගන්නවා. දැන් අපි මේක ලිපේ මදගින්දරෙන් මේක උතුරන්න ඉඩ අරිනවා. මේක උතුරනකම් අපි අවශ්‍ය දේවල් ටික කරගමු. දැන් මම කරන්නේ ඉතුරු වෙච්ච කිරි මිලිලීටර් 50 මේ විදිහට පොඩි බෝල් එකකට එකතු කරගෙන කොකෝ පවුඩර් මේ සැඳි දෙකකුත් මේකට එකතු කරගන්නවා. මේ ප්‍රමාණය මම කිව්වා වගේම description එකේ තියෙනවාට බලන්න පුළුවන්. මේකත් හොඳින් කලවම් කරලා අපි පැත්තකින් තියාගන්නවා. ටික පරිස්සමෙන් කලවම් කරගන්න. මෙන්න මේ විදිහට හොඳට කලවම් වුණාට පස්සේ ලිපේ තියෙන කිරියකට මේක එකතු කරගන්න. එතකොට මෙන්න මේ විදිහට කිරියක උතුරලා තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඊටසේ මේක මේ විදිහට එකතු කරගෙන පොඩ්ඩක් කලවම් කරගත්තට පස්සේ මේ වගේ නැවතත් මදගින්දරේ මේක හොඳට උතුරන්න ඉඩ හරිනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේකට චොකලට්. මෙන්න මේ විදිහට මම චොකලට් ග්‍රෑම් 50 පොඩියට කඩලා පැත්තකින් තියාගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන අගර අගර ග්‍රෑම් 10 මම වතුරෙන් කලවම් කරලා පැත්තකින් තියාගන්නවා. අගර අගර කියන්නේ ජෙලටින්ම තමයි. අගර අගර කියන එක හදන්නේ ভেජිටබල් වලින්. ඊට පස්සේ මේ විදිහට කලවම් කරගත්තට පස්සේ අපි බලමු අපේ මිශ්‍රණය කොහොමද කියලා. මිශ්‍රණය දැන් යාන්තමට උතුරගෙන එන්නේ. අපි දැන් මේකට අපි කඩාගත්ත චොකලට් ටික එකතු කරගන්නවා. ඒකත් මෙන්න මේ විදිහට හොඳට කලවම් කරලා දිවුනට පස්සේ අපි මිශ්‍ර කරගත්ත අගර අගර ටිකත් මේකටම එකතු කරගන්නවා. නැවතත් හොඳින් අපි කලවම් කරගන්නවා. අපිට අතට දැනෙනවා මේක ඝනකමක් තික් ගතියක් එනවා. එතකොට මේකේ පදම ඇවිල්ලා තියෙන්නේ. මේ පදම එනකන් අපි මේ වගේ බෝල් එකක් අරගෙන ඒකට බටර් ටිකක් හෝ තෙල් ටිකක් හොඳට තවර ගන්න ඕනේ. මොකද මේ උතුරන එක අපි දාගන්න යන්නේ මේ බෝල් එකට නිසා. මේක පදම ආවට පස්සේ මෙන්න මේ විදිහට බෝල් එකට අපි මේක එකතු කරගන්නවා. මේ තියෙන්නේ මම මේ බෝල් එකට දාගෙන ඉවරයි. දැන් මම මේක ෆ්‍රිජ් එකේ පැය දෙකක් තියාගන්න තමයි යන්නේ. පොඩ්ඩක් නිවුනට පස්සේ තමයි ෆ්‍රිජ් එකට දාන්න ඕනේ. මේ තියෙන්නේ පැය දෙකකට පස්සේ. ඉතින් දැන් අපි මේක අනිත් පැත්ත හරවලා මේක කපලා රස බලන්න තමයි යන්නේ. එහෙම නැත්තම් අමුත් එක්ක පිළිගන්නන්න පුළුවන්. ඊට කලින් අනිත් පැත්ත හැරුවට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේක ලස්සන වෙන්න කොකෝ පවුඩර් ටිකක් ඉහා ගන්න පුළුවන්. ඊට පස්සේ පිහියක් අරගෙන ඒකට බටර් ටිකක් හරි තෙල් ටිකක් හරි ගාලා තමයි මේක කපා ගන්න වෙන්නේ. ඉතින් මේ විදිහට මම අදාරන් ආපු මේ අතුරුපස රෙසිපි ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඒ ගැන පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා තව කියන්න බන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේකේ අලංකාරය තව වැඩි කරගන්න මම මේකට අයිසිං සුගර් ටිකක් ඒ වගේම කජු ටිකක් මම තල්ලා මේ විදිහට එකතු කරගෙන තියෙන්නේ. ඒ ඔයාලටත් පුළුවන් මුද්‍රස් බලන් ටිකක් හරි මේකට එකතු කරගන්න. ඉතින් මේ වගේ අලුත් රෙසිපි එකකින් නැවතත් හමු වෙනතුරු අදට මම ගිහින් සියලු දෙනාම පරිස්සමෙන් ගෙදරටලාම ඉන්න. මම වාසි. ජය වේවා.